Okay, I'm Dr. Samar Somaratna from Mater Hospital. This my topic was given by Hasita, psychological well-being of a patient and how can I help? And it was not in our normal vicinity, so I was a bit hesitant. It's not normally what we are doing, so I have to get help from one of our colleagues. Nevertheless, I will try to do not only the psychological well-being of patient, but of the parent and also ours also. Okay, we'll try to do it in the stipulated 25 minutes. First of all, when you when you start the psychological well-being, there are few areas where we have to research it. There are several few types of children we have to have a psychological well-being. First is who is a critically ill child, then the one who is having chronic illness, and then child who needs multiple investigations, and child with a mental illness, and child who is being abused, and the other ones is child who needs surgery. So what I thought was, I will do Sinhala and English both, and we have a discussion because more than me, also some of the senior nurses may be knowing how to cope up with the psychological well-being of the young children also, because most of the time they are there. So let's go to the few things. So these are the research when I go through the the literature, I found children and young people's views on hospitalization. So most of the people thought it's a scary place. This is one of my ward manager whom I call to get help. He made a coin when I was doing my overseas training. So I was ward manager. So she has done some research on that, and they found these are the one of the tables they have found. Children and young people's experience of hospitalization. One thing is been in an unfamiliar environment. There are fears of scare in one environment. When a child comes, scary environment. Part of us. දැන් අපි ඒකට කොහොමද මම හතරක් දීගෙන මම මේ කරගෙන යන බලන්නේ කොහොමද අපි ඒක කරන්නේ මට මතකයි අපේ සිස්ටර් අපි ඔක්කොම එකතු වෙලා ස්කේර් එන්වයරන්මන්ට් එක අඩු කරන්න ලස්සනට පාට කළා බෝඩ් එක චිල්ඩ්‍රන්ස් ඩේ එක ඒ වගේම කලර් කරා පාට කරා මට මතකයි අපි දෙනියායි මම ෆස්ට් කන්සල්ට් ඉන්න කාලේ එක එක වෝඩ් එක එක ප්‍රදේශ එක එක පාට් වලින් සැලසුවා ඒ වගේ තමයි ස්කේර් එන්වයරන්මන්ට් එක අඩු කරන්න පුළුවන් the unknown lack of information admit කරනකොට for example the UK වගේ රටවල ඇතුල් වෙනකොටම patient කරන දේවල් ගැන discuss කරන්න එකම nursing officer කෙනෙක් හරි වෙනම play therapist කෙනෙක් හරි ඒ වගේ කෙනෙක් ඉන්නවා. එතකොට අපිට ඒක inform කරන්න පුළුවන්. Acutely නැත්නම් for example convulsion ticket status එකක් කෙනෙක් කෙනෙක්ව status assessment කෙනෙක් නෙමෙයි. In between කෙනෙක් වෙනවා නම් අපිට අපි මේකයි කරන්නේ ෆෝර් එක්සැම්පල් ඩෙන්ගු patient ඩෙන්ගු fever patient කෙනෙක් ඇඩ්මිට් වෙනවා එතකොට අපි කියනවා අපි ඇතුල් කරනකම මෙන්න මේක තමයි පුතා කරන්නේ අපි ලේ ගන්න වෙනවා සමහරක් වෙලාවට මේක බලන්න වෙනවා නාඩි බලන්න වෙනවා වරින් වර වයෝ නැගිටවන්න වෙනවා ඒ වුණත් බය වෙන්න එපා අන්න ඒ වගේ දේවල් so the psychology part is much reduced when you see the known thing unknown if you put into unknown things people put into fear Third thing is unfamiliar health professionals. So there should be a the unfamiliar experience that come problem එකක් වෙන්න පුළුවන්. එතකොට අපිට අපි introduce කරන්න පුළුවන්. එතකොට අපිට name එක ගහ ගන්න පුළුවන්. English or Sinhala වලින්, or Tamil වලින්. ඒ වගේ මම කියන්නේ කරන්න පුළුවන් දේවල්. එතකොට ඒක අපි කියන්න පුළුවන්. අපි මේක තමයි අපි මෙයා I am so and so අපි වාට උදව් කරන්න ඉන්නේ අන්න ඒ වගේ. ඊට පස්සේ risk of infection MRSA. Dislikes. ළමයින්ගේ dislikes තමයි noisy word එක. Noisy word එක අඩු කරන්න පුළුවන්ද? ඔව් සමහරක් වෙලාවට බෑ. For example, දැන් මම ඉන්නේ මාතර හොස්පිටල් එක අවුරුදු 35ක් එකම හොස්පිටල් එක එක වාඩ්ව.
හරිම කන්ජස්ටඩ් මම දැකපු හොස්පිටල්ස් වලින් ඇත්තටම කියන්න ඕන මේ ඩිස්ලයික් මෝඩ් එක මොකද මේ මම හිඳලා තියෙන දෙනියාය තංගල්ල හම්බන්තොට කරාපිටිය වර්ක් කරලා තියෙන කන්සල්ට් කරන ඇල්පිටිය but this is has been 35 years the same ward and very very congested when I went 1.5 months ago I spoke to the director to break down the walls and they told that it needs to get the and get the permission from the secretary but actually the walls are about 4 bricks big it's a very old place but the Mathura being a very place for a genius people most of these doctors are and also nurses on this area but it has been overlooked So that is the one thing, noisy mode and bright lights at night also. So when you're working in a foreign training, the bright light got the adu karano. Eka karana pulwan denta thiyena system eke LED light system tikak damana unda man hitana mage hike sister man mulinma kiyuwe gaye kamani sister da. Mage langa inna man dilla deweni dawase man hitara kiyuwe eka lightings ape gak kewal hari anwen karana pula LED lightings dala rada. Dim karana. ඒක එක විදියක් මම මේ කියන රත් එක then the other thing seen other sick children also psychological unfit so that you can very difficult to but you can segregate the sick children from the so what we are doing actually at the moment acute HDU subacute renal like that segregation Then receiving investigation and treatment, fears of operations, needles, blood test, all these are explainable and pain. So I will come to how to reduce the pain also. At the moment, what we are doing is not much. Okay. Then, isla kiyana tiyena mark ekak mekata add karanna thawa. That mics dekak tiyenone. Lighting system එක මොකද අපි හුඟක් වෙලාවට ඒක හුඟක් bright light දාගෙන ඉන්න වැලතිස්සෙ එළි වෙනකන් casualty නැති වුණත් නේ ඒක එතකොට ඒ වගේ system එකක් දැන් උට අඩු වේගමින් කරන්න පුළුවන් LED lighting systems තියෙන ඇත්තටම ඒකයි then I went through the Royal College of Nursing literature caring for children and young people that was published but few years ago Then I will come to again through the other critical child critical ill child with chronic illness and child needs multi child with who needs surgery. So child who needs surgery they have segregated into operation children. This is also a lack which area which has been overlooked can be very corrected with minimal intervention and minimal monetary funding. So, according to Royal College of Surgeons and Royal College of Nursing, they have introduced that the operations, when you are doing the operations of the pediatric patients has to be segregated into a different unit, different field. Because when you see an adult, locomotive operation, For example, colostomy patient, මේක අපේ පීඩියාට්‍රික් සර්ජරි පාර්ට් එකෙන් තමයි නමුත් මේක ලොකු දෙයක් කියලා මට හිතුණා ඒක දැම්මේ. ඒ වගේම පීඩියාට්‍රික් early warning tools අපි කතා කරා post operatively monitor කරන්න. අනිත් එක පීඩියාට්‍රික් සර්ජරි කරලා දානකොට recovery areas එක adult patients අතරක for example elderly people ලා එකක ලොකු major surgery කරන වාත් එක දැම්මම ලොකු බයක් එනවා. දැන් පොඩි දෙයකට ඇතුල් කරපු කෙනෙක් ෆයිමෝසිස් එකක් නැත්නම් නේල් එකක් රිමූව් කරන්න දාපු ළමේ එක පාට අර කට්ටියත් එක්ක දානවා so that we can avoid by the normal routine way very without very minimal thing then pain management procedure psychological input එක අනිත් එක එන්නේ pain එක so pain එක අඩු කරන්න එකක් තමයි local anesthetic cream එක එමුල වගේ use කරන්න පුළුවන් අපි කී දෙනෙක් use කරනවද එකක් තමයි monitor ඒ කියන්නේ අපි අපේ hospitals වල නැති හින්දා හැබැයි අපිට මේක දාන ඉස්සෙල්ලා අපිට කියන්න පුළුවන්. දැන් මම හොස්පිටල් එකේ මොකක් වෙලාවට කියන්නේ මේක කරන්න ඕන කරන්න පුළුවන්. මොකද අපි හොස්පිටල් එකෙන් දෙන්නේ නැහැ. තමන් කැමති නම් ගන්න කියලා. එතකොට තමා ඇත්තට පේන කඩ වෙනවා. නේද? ඉස්සෙල්ලා තියෙන්නේ මොකද්ද? මේ සම්බන්ධ
ඒක අපි සජෙස්ට් කරන්න පුළුවන් සර්. තමන්ට බෑ කිව්වොත් ඒක වෙනස්. නැත්නම් අපිට ඩොනර් කෙනෙක් අරගෙන යම් ප්‍රමාණයක් තියලා තියන්න පුළුවන්. දැන්ට අපි ඉතාමත් නැත. මොකද මගේ ළඟ දැනට ඩෙංගු එපිඩමික් එකක් තියෙනවා. අතර වන් පේෂන් ඩයි 14 years child 7 days ago. So not my word, the other word, but anyway, we have an epidemic of dengue at the moment, which I spoke yesterday. So we are putting lot of cannulas at the moment. එතකොට ඒ වගේ අයට ගාක් ප්‍රොබ්ලම්ස් එනවා මේ දවස් ටිකේම. ඒක එකක්. Sorry. Then we will go to the first. Critical ill. So I have deal with the surgery. And then we will go through the Sri Lankan literature that we have done. Sri Lankan literature එක හොඳ ආටිකල් එකක් 2022 වල book එකක් publish කරලා තියෙනවා. මම එක ලොකු උදව්වක් වුණා මම කරගෙන යන්න. මේක එකට ගිහිල්ලා අපි මේකට එමු. මේක අන්තිම එක මියුසික්. අපි දැන් UK ඔස්ට්‍රේලියා වගේ රටක අපි ප්ලේ තෙරපිස්ලා ඉන්නවා. සයිකොලොජිකලි ප්‍රොබ්ලම් වෙන එක වළක්වන්න ප්ලේ තෙරපිස්ට දෙය ආයෙන නදර් ටියුබ්. මේ ඇඳුම නෙමෙයි. රතු පාට මල් පාට ඇඳුම් ඇඳගෙන යාලා ප්ලේ තෙරපි එකක් දෙනවා. එතකොට යාලා දවල් වරු ඉන්න සමහර කර ඒ ටයිම් එකකට ඉන්නවා. ස්කූල් ගොයින් ළමයි ඉන්නවා. වොලන්ටරිලි ගන්න පුළුවන්. මම හිතන්නේ අපිට ඒක මොකද සජෙෂන් එකක් අපිට ඒ වගේ කට්ටිය ගන්න පුළුවන්. ස්කූල් ලීව් කරන ඒ ලෙවල් ඕ ලෙවල් කරපු ළමයි ඉන්නවා. හරි ආසාවෙන් යුනිවර්සිටි මේ වොලන්ටරිලි ජොයින් වෙන. ඒ වගේ කට්ටිය ප්ලේ තෙරපි වශයෙන් ගන්න පුළුවන්. මොකද මම හිතන්නේ මේක අපේ ගාමන්ට් එකට සජෙස් කරොත් ලොකෝ ප්‍රොබ්ලම් එකක් වෙනවා. තාම කිරුපිට සැල්ලු දෙන්න. ඒ වගේම ආර්ට් ප්ලේ ඔව් ආර්ට් ඒ වගේ අඳින්න දීමෙන් එන පේෂන්ට් කෙනෙකුට ළමයෙකුට ඒ කට්ටියට චිත්‍රයක් අඳින්න දීම ප්‍රීතියල දීම දැන් අපේ ඇත්තටම එකක් තමයි අපිට කරන්න පුළුවන් අපේ ඔක්කොම ඔක්තෝබර් ෆස්ට් එක අපි සෙන්ට්‍රලයිස් කරනවා නමු ඩිසෙන්ට්‍රලයිස් කරන්න පුළුවන් මම අපේ සිස්ටර්ස් ලා හොස්පිටල්වල තියෙනකොට අපේ ඉන්න ටැගේ ටික අපි ඩිසෙන්ට්‍රලයිස් කරලා තියාගන්නවා ඔක්කොම දෙන්නේ නැහැ ඔක්කොම ඇත්තටම ඉන්න පේෂන්ට් ලා 40කට වැඩි අපිට හම්බ වෙනෝනේ ඒ ටික තියාගෙන වරින් වර දෙන්න පුළුවන් එතකොට එන ළමයින්ට කැමති ළමයින්ට චිත්‍ර අඳින්න ඒ ටික තියාගන්න පුළුවන් හරි ඊළඟට අපි යමු දරුවා සමග සංනිවේදනය මේක මොකක් හොඳ බුක් එකක් මේ ගවර්න්මන්ට් ඔෆ් ශ්‍රී ලංකා කැන්සර් මේ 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 අපේ මේ මිනිස්ටර් ඔෆ් හෙල්ත් දාපු පොතක් ඇත්තටම 2023 වෙන දරුවා සමග සංනිවේදනය කොහොමද කරන්න කියලා මේ පොත කියවද කවුරුහක් දැකලා තියෙද 2023 10 වෙනි මාසේ මේ නෑ නේ කවුරුත් නෑ නේ මට ඇත්තම සන්තෝෂයි මේක මගේ යාළුවෙක් ඉන්නවා ප්‍රොෆෙසර් වජිරමාලි කොතලාවල සයිකියාට්‍රිස්ට් ඇට් රත්නපුර ෂෝසි ගේව් ඉට් ටු මී 3 days ago when I told this problem and also Dr. ප්‍රොෆෙසර් හර්ෂණී රාජපක්ෂ the psychiatrist from here so මේක හරි හොඳ book එකක් in detail දෙනවා දරුවන් සමග සංවේද එතකොට කොහොමද psychologically ප්‍රශ්නයක් එනක වළක්වන්න කරන්නේ කොහොමද එතකොට රෝගී දරුවෙක් එක්ක ඉන්නකොට දෙමව්පියෙක් පවුලේ සමාජිකුත් ළඟ තියාගන්න ඕන. ඒ වගේම රෝග විනිශ්චය සිදු කළාම රෝගී දරුවා සංනිවේදන කටයුතු ආරම්භ කරන්න ඕන. අන්න ඒකත් වැදගත්. ඒ වගේම ළමයාගේ ලෙවල් එකේ ඉන්නවා සමපාත ලෙස වාඩිය. දැන් අපි නැගිටින මෙහෙම බැලුවම ළමයට පේන්නේ අපි මහා ලොකු මේ ගලිවරයෙක් වගේ. දැන් ඇත්තට මේක තමයි. දැන් අපි මේක ඉංග්ලන්ඩ් ඇමරිකා ඕස්ට්‍රේලියාවල වැඩ කරනකොට අපි එහෙමයි කරන්නේ අපි නීල් වෙන තමයි වැඩ කරන්නේ මෙහෙම වැඩ කළා පේෂන්ට් බාර ගන්න නර්සස් ලා වැඩ කරන නර්සස් ලා නේද එතකොට නීල් වෙන තමයි නේ තමයි නීල් වෙන තමයි බිම බාර ගන්න බවත් එක්ක කතා කරන්නේ දැන් එකමද අපේ හොස්පිටල් බිම වාඩි වෙන ගත්තොත් ටිකක් අමාරුයි බල්ලෝ පොසෙ ඉන්නේ නැහැ තමයි ප්‍රශ්න තියෙන නමුත් ඇත්තටම කාලෙකදී හරියයි කියලා මට හිතෙනවා එතකොට මේ ලෙවල් එකට ආවම මේ ලෙඩාවේ සයිකලොජි එක හොඳ වෙනවා. ඒ වගේම බාධක ඉවත් කරන්න ඕන. කුතුමේස තියෙන අයින් කරන්න. විල්තිරියක් භාවිත කරන්න ඕන. දැත් හරස් කරනාට වැඩිය මෙහෙම. දැන් සමහරක් කන්සල්ට් සමහර ඩොක්ටර්ස්ලා මෙහෙම කර කර යන්නේ. අත කඩ කඩ. එහෙම බෑ. එතකොට බාධක. ඒ වගේම ඔවුන් දිසට හිස නැමීම. ඒ වගේම දෙමාම්පියන් සහ පවුල සාජිකත් එක්ක පවුලේ සාමජික වෙනම කතා කරන්න පුළුවන් වීම. ඒ ටික හුඟක් හොඳයි. ඒ වගේම දැන් එක එක කොටස් වලට ඒ පොතේ බෙදලා තිනවා උපදේශය තුන් අවුරුදු තුන දක්වා. ළමයිකු තියෙන ලොකුම බය තමයි ඒ ළමය වෛද්‍ය කාර්ය මණ්ඩලෙට බය ඇති වෙනකොට. ඒක තමයි සයිකලොජිස්ට් හොයාගෙන තියෙන්නේ. සහ වෛද්‍ය පරීක්ෂණ වලදී.
තව එක මටත් පුදුමයි එක හොයාගන්න ඒ ළමයා ඇතුල් වෙන ජීවිත කාලෙම රෝහලේ ඉන්න වෙයි කියලා බයක් එනවලු අනියත බියක් මේ ඔක්කොම ස්ටඩීස් කරලා හොයාගත්ත දේවල් දැන් මටත් ඇත්තටම හිතුනේ මමත් මොකක්ද ඒවා මේක මේ ටොපික් එක හින්දා හසිත දුන්නු හින්දා ඉගෙන ගත්තා එතකොට පෙර පාසල් දරුවන් සදාකාලික රෝහලේ ජීවත් වුණු තමන්ට සිදුවෙන බියක් අනියත බියක් එනවා ඒක හින්දා පළවෙනිින් කියන්න පුතා දු බය වෙන්න එපා දවසයි දෙකයි පොඩි දෙයක් තියෙන්නේ වැඩේ කරලා යන්න පුළුවන් අන්න එක මුලින් ඇතුල් වෙන පුද්ගලයා කියන එක තමයි වැදගත්. ෆස්ට් කන්ටැක්ට් කියන එක තමයි හුඟක් කට්ටිය පිළිගන්නේ. දැන් මේ කන්සල්ටන් ඇවිල්ලා උදේට කියන එක නෙමෙයි හුඟක් කලකට වැදගත්. ඒ ඇතුල් වෙන වෙලාවෙ ඉන්න මනුස්සය හරියම තමයි මේ පේෂන්ට් කෙනෙකුගේ මොළයට යන්නේ පොඩි ළමයින්ගේ. අපි පස්සේ එක කරලා තියෙනවා ඒ මේ ක්වෙස්චනියස් දීලා බලපු ඒවායින් හොයාගෙන තියෙනවා ඇත්තටම පස්සේ ඒ මුලින් එන කන්ටැක්ට් මුලින් හම්බ වෙන පුද්ගලයා තමයි කියලා. එතකොට කවුද මේකේදී මුලින් හම්බෙන්නේ? මුලින් හම්බෙන්නේ මේ කරාපිටිය නම් ඇතුල් වෙන තැන ඕපීඩී එක. ඊට පස්සේ වෝඩ් එකට ඇතුල් වෙනකොට වෝඩ් එකේ නර්ස් තමයි. එතකොට දැන් මේ නර්සින් ඔෆිසර්ට එළාව පරක් වුණා. එතන යන්න ඉක්මන්නා. එතකොට ඒක කරනවා. ඒ වගේ ඒවයිද පොඩ්ඩක් මේක කළ කරන්න කියලා කියනවා. මොකද දැන් මං හින්දා හොස්පිටල් එකත් ආවේ ගත්තා ලැබීම කියලා. ඒක බලලා ඒකේ හය අමාරෙන් පස්සේ බස් නැහැ. එතකොට මිස්ල හෑන්ඩ් ඕවර් කිරිල්ලක් නැහැ. එයාලෙන් වැරද්දකුත් නෙමෙයි. ඒ පැත්තට යන්නේ නේ කඹුරු ගම්ම කියලා රෝහල. ඒකත් මම බලන එක. එතකොට හත වෙනකොට අලුත් ටීම් එකක් එනවා හරි අමාරු. ඉතින් ඒ වගේ තැනකදී අපිටත් කියන්න බෑ. ඉතින් ඒ වගේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප් වෙන්න ඕන. ඒකත් ඇත්ත. දෙවෙනි එක. අවුරුදු 3 සිට 7 දක්වා රෝගය පිළිබඳ සරලව පැහැදිලි කරනවා. දරුවා සිදු කළ ක්‍රියාවක් නොවේ නිසා කියලා කියනවා. දැන් අපි ඩෙංගු එකක් ආපු ගමන් මටත් ඇත්තටම වෙලා තියෙන මේ දවස් ටිකේ ප්‍රොබ්ලම්ස් එක දිගටම හදන අපේ සිස්ටම් අපේ ටීම් එක කුත්තින මෙහෙන් එක දිගට පෙරේද 15ක් විතර ලේකු බා වෝල්ට් එකේ ඉන්න අනිත් ලෙඩ පැරල ගියා. ඒ කියන්නේ එන්න බෑ කියන එක. එතකොට දැන් මම ඒ වගේ අවස්ථාවකදී එතකොට ලෙඩා හිතන්නේ ළමයාත් හිතන්නේ ඒ පැත්තෙන් ආ ප්‍රශ්නයක් කියලා. දැන් ඔක්කොම ආවේ ගන්දර කියලා ප්‍රදේශේ. මම මේ එක්සැම්පල් එකක් ගන්නෙ වෙච්ච දේ පෙරේ මේ සුමානේ. එතකොට ඒ ලෙඩ හිතන්නේ ගන්දර ප්‍රශ්නයක් කියලා. ඒ වගේම තමන් හින්දා අපි දැක්කේ. එතකොට අපි කියන්නේ වෙන ඇත්තටම තමන් කරපු හින්දා නෙමෙයි මේක ආපු ලෙඩක්. ඒ වගේම පරීක්ෂණ ප්‍රතිකාර ගැන අවංකව කතා කරන කැනිල් එකක් දාන්න ඉස්සෙල්ලා. පුතා දු මේක රිදේ. මුගක් අම්මල තාත්තල කියන රිදෙන්නේ නැහැ කියලා. මිස්ලත් කියන රිදෙන්නේ නැහැ කියලා. රිදෙන්නේ නැති බෑනේ. ඒ ඉතිසර කියන මේක රිදෙනවා. රිදුනට මේක හොඳට කරන්නේ බබා එකපාරව හොඳට හිටියොත් එකපාරින් කරන්න පුළුවන් රිදිලා අඩු. එහෙම නැතුව කරන්න ගියොත් දෙකම කරගෙන යන්න බැරි වෙනවා. මේ වයසට තාම බයක් එනවා අවුරුදු 7 දක්වා දිගටම රෝහලේ ජීවත් වෙන්න වෙයි කියලා බයක් එනවා. ඒකින් මුලින් කියන්න ඕන අපි ඒක නැත්තේ කියලා. ඊට පස්සේ අවුරුදු 7 සිට 12 දක්වා ඔවුන්ට සවිස්තරාත්මක පැහැදිලි කිරීමක් තේරුම් ගන්න පුළුවන් වයස. ඒ වගේම ඖෂධ ප්‍රතිකාරින්ද සුව වෙනවායි කියලා අපි කියන්න ඕන. ඒ වගේම ඔවුන්ට පොත්පත් රූපවාහිනී ඒ වගේ මූලාශ්‍රවලින් ඔබ මේක බලන්න කියලා කියන්න පුළුවන්. මොකද දැන් නම් ඇත්තටම මේ වයස් කාණ්ඩවල ඔන්ලයින් එහෙම දාන්න හින්ද අපිට ඒ පහසුකම් දෙන්න පුළුවන්. මම මේ කියන්නේ ඇත්තටම අපේ UN කන්වෙන්ෂන් එක යටතේ චයිල්ඩ් කියන බිලෝ 18 ඉයර්ස් යටතේ. එතකොට ඒ ඔක්කොම මේ අපිට සයිට්ස් පා දෙන්න පුළුවන් නැත්නම් වැරදි සයිට්ස් තියෙන ලෙඩ අමාරු වැටෙනවා. හරි. ඊළඟ පොයින්ට් එක මේ කවුද මේකට උදව් කරලා ඉන්නේ ගාමුන්ට ශ්‍රී ලංකාව වලින් 8 10ක් විතර ඉන්න අපි ඒජී ඔෆිස් එකේ මමත් පුදුම වුණ මෙච්චර කට්ටියක් ඉන්නා එක සයිකොලොජි එකේ ඉඳන් UK වත් ඔස්ට්‍රේලියා වල මෙච්චර කට්ටියක් නැහැ. UK වල ඉන්නේ ප්ලේ තෙරපිස්ට් කෙනෙක්. එහෙම නැත්නම් ගිහිල්ලා මේ අපි හෙල්ප් සපෝර්ට් එක ඉල්ලලා ගන්නවා ගාන. දැන් මෙතන ඉන්න ගාන බැලුවාම රෝගීන්ගේ ආර්ථික සමාජීය දැම මේ කියලා දෙන මිස්ලටත් එහෙම පේෂන්ට් කෙනෙක් අහමු. මම කියන්නේ දීර්ඝ කාලීන රෙඩ තියෙන පේෂන්ට් කෙනෙක් අහමු. අපි මෙන්න මේ කට්ටිය ඔක්කොම ගන්න පුළුවන්. නමයක් ඉන්නු ඒජ් ඔෆිස් එකේ. එක ඒජ් ඔෆිස් එකට නම දෙනයි ග්‍රාම නිලධාරි හරි. ග්‍රාම නිලධාරි ක්ෂේත්‍රයේ ඔවුන්ට සම්බන්ධ කරන හැකියාව. ආර්ථික සංවර්ධන නිලධාරීන්ට පුළුවන් බබාට රජයේ ඒ කට්ටිය දිවි නැගුම සම්බන්ධ නිලධාරී. දිවි නැගුම සම්බන්ධ නිලධාරීන්ට පුළුවන් සහනාධාර ලබා දීමට සපෝට් කරන්න පුළුවන්. දිගුකාරී ලෙඩ තියෙන. ඒ වගේම පාසල් අමු සඳහා ශිෂ්‍යාධාර ඖෂධ ලබා දීමට පුළුවන්.
ඊළඟට තව කට්ටියක් ඉන්න ප්‍රාදේශීය ලේකම් කාර්යාල පවත්තා ගන්නට ශේත්‍රයේ ඉන්න එක ෆීල්ඩ් එකේ ඉන්න කට්ටිය. එතනත් ඉන්නවා 4 දෙනෙක්. සමාජ සේවා නිලධාරී. දැන් අද උදේත් මම කෙනෙකුට කතා කළා. ඒ සමාජ සේවා නිලධාරී අද අපිට ඉන්නවා දවස් 75ක ළමයෙක් අම්ම දාලා ගියපු තාම යවන්න බැරි වීඩියෝ එක බ්ලොක් කරලා තියෙන. සමාජ සේවා නිලධාරියා තමයි පොලිසියත් එක්ක සම්බන්ධ කරන මේක මේ ළමයා මේ පොලිස් ඕඩර් එකක් ගන්නවා. සමාජ සේවා නිලධාරී. එතකොට එයාට බලය තියෙනවා රෝගියාගේ බලවත් අවශ්‍යතාව හඳුනාගෙන ඔවුන්ට මොඩලින් සහනයක් දෙන මේක කරන්න. ඊළඟට වැදගත් එක්කෙනෙක් තමයි උපදේශ නිලධාරී. ඒ කියන්නේ ඩිප්ලෝමා එකක් සයිකියාට්‍රික් හෝ සයිකොලොජි ඩිප්ලෝමා එකක් පාස් වෙච්ච කෙනෙක් හැම ඒජ් ඔෆිස් එකකම ඉන්නවා. ඒ කට්ටිය අපි දැනගෙන නැහැ. නැත්තම් ඒ කට්ටිය ගන්න පුළුවන් අපේ මේ රෝගියාගේ පවුලේ උදවලදී මානසික ශක්තිය ගොඩනගන්න. හැම එකකම එක්කෙනෙක් දාලා ඉන්නේ. දැන් මම කතා කරගත්ත සෙම ඉන්න ඇත්තටම එයාලා ඩිප්ලෝමා පාස් වෙලා එක එක හැම ඒජ් ඔෆිස් එකකම දාලා තියෙනවා. එතකොට පවුලේ උදේට අවශ්‍ය තොරතුරු දෙන උදාහරණයක් වශයෙන් අපි කැන්සර් එකක් හැදිච්ච ළමයා ඒ වගේ අයට උපදේශයක් දෙනවා. අම්ම තාත්තා මේ බබා විතරක් නෙමෙයි අම්මල තාත්තාට උපදේශ දෙනවා. පසු විපරම් කිරීම රෝගියා සල්බල ගැනීම ඔක්කොම අයිති ඒ අපේ උපදේශ නිලධාරියෙක්. ඊට පස්සේ තව එක් කෙනෙක් තමයි සමාජ සංවර්ධන අර ඉස්සර සමාජ සේවා සමාජ සංවර්ධන නිලධාරියෙක්. ඊට පස්සේ තියෙනවා වනිතා කටයුතු. වනිතා කටයුතු නිලධාරිය කියන්නේ අම්මල තාත්තලට උදව් කරන්න පුළුවන්. නිවාස ආධාර ස්වයං රැකියා. දැන් අපිට ඉන්නවා ඩවුන් සින්ඩ්‍රෝම් තියෙන ළමයි ලොง ටර්ම් ප්‍රොබ්ලම් එකක් තියෙනවා. අම්මල තාත්තල සැලරි එකක් නැහැ. ඒ වගේ අයට වෙනම උදව් කරන්න වෙනම එකෙක් තියෙනවා. ඒ වගේම සෙරිබ්‍රල් පෝසි ළමයෙක් තියෙනවා. දැන් ඒ වගේ මේ කට්ටිය ඒක ඇත්තටම ලොකු සයිකලොජිකල් ප්‍රශ්නයක්. ඇත්තටම අපිට තේරුම් නැති වුණා. ඒ ප්‍රශ්නේ තමන්ගේ ප්‍රශ්නය නොවන තාක් ප්‍රශ්නය නොවේ. ප්‍රශ්නයක් වුණාට පස්සේ තමයි ප්‍රශ්න. එතකොට මහත්ය හුඟක් කට්ටියගේ ඇත්තටම සයිකලොජි මේ විචකම හස්බන්ඩ්ස් ඒ සෙපරේෂන් එක වැඩි කියලා බලාගෙනම තියෙනවා. මම එල්ආර් එච් එකේ හිටිය කාලයක් යනකොට අවුරුදු දෙක යනකොට සීපීආර් මේ වෙනකොට සෙපරේෂන් එක වැඩි. ඒකට කාන්තාවන්ට නිවාස අදස් සෑන් දෙතිය. ඊළඟට තව එක කෙනෙක් ළමා හිමිකම් ප්‍රවර්ධන නිලධාරී. මම හිටින්නේ ඒජ් ඔෆිස් එකේ. ඒ ටික වෙනකොට එතකොට 8 දෙනෙක් ඉන්න දැන් ඒජ් ඔෆිස් එකේ මේ අපේ ළමයා ගැන බලාගෙන. දැන් මම කියන්නේ ඒක දැනගෙන ආයතනයක් ගියාම අපි කොහොම ඔවුන්ව සම්බන්ධ කරගන්න අපේ සිස්ටර් සහ මේ සිස්ටර් තමයි ඇත්තටම ඇඩ්මිනිස්ට්‍රේටිව් කැපැසිටි කෙන් පුළුවන්. මේ වගේම මමත් උගක් කළාට කරනවා. අපි මේක දන්නේ නැති මොනවා මම කිව්වේ. දැනට තව මොනවද තියෙන මේකට ඇඩ් කරන්න මොකක්ද තියෙන්නේ? මම විනාඩි 23ක් ගිහිලා තියෙනවා. ඒක ඇඩ් කරන්න තව තියෙන මොකක්ද? psychological well-being of a patient and how can I help? ඉතින් patient මම කතා කර patient ගැන කතා කරලා ඒ වගේම parent ගැන. මොකද parent උත් වැදගත් නම් point එක. කියන බලන්න කවුරුත් දැන් කතා කරන්නේ එක ලේකුවේ තේරෙන එකක්වත් එහෙම නැත්නම් සම්පූර්ණයෙන් තේරෙලා. මොකද සාරාංශය ඇත්තටම අපේ ලංකාවේ ඇත්තටම help කරන්න කතිය වැඩි ගාමට එකේ. මේක කොහෙවත් වටක නෑ මෙච්චර ප්‍රමාණ. දැන් යුකේ මම වැඩ කරලා සාමාන්‍ය එක්කෙනෙක් දෙන්නයි ඉන්නේ. ප්ලේ තෙරපිස් කෙනෙක් ඉන්නවා. තමන්ම ගිහින් මේක කරගන්න ඕනේ මේ වගේ. දැන් අපේ ඉන්න ප්‍රමාණය ඩිවලොප්මන්ට් කවුන්සිලර් කෙනෙක් 9 දෙනෙක් ඉන්නවා. ඒ ජොබ්ස් එක. මේක දැනගෙන හිටිය කට්ටිය. ඒක තමයි මේ ප්‍රමාණය අපි අන්ඩර් යුටිලයිස් එකක්. අන්ඩර් යුටිලයිස්. අනිත් එක යුනිට්ස් ඇත්තටම මේ සයිකොලොජි මම කොලෙජ් ඔෆ් පීඩියාට්‍රිෂියන් අපේ ප්‍රසිඩන්ට් උත් ඉන්න හින්දා මම කියන්නේ සයිකොලොජිකල් වෙල් බීන් ඔෆ් පේෂන්ට් හැදෙන්නේ එකක් තමයි ඩිපාර්ට් හොස්පිටල් එකේ ඒ යුනිට් එක අලං ආලෝකමත් වෙනවා. දැන් මගේ දැන් ගියපු එක මේ මාතර කියන එක ගුබ්බායමක් වගේ වැහිච්ච තැන. දැන් මම තමුරු පිටියක ආලෝකමත් ඒ වගේ දැන් මම කඩන්නක් කියලා ප්ලෑන් කරේ ඒක ඇත්තටම. එතකොට ආලෝකේ නෝ දෙපැත්තේ ආලෝකයේ සුළඟ එන්නව නැත්තම් බෑ. ආකිටෙක්චරල් මේකක් තමයි ආකිටෙක්චර් ෆිසිකල් එකක් තමයි ආලෝකයේ සහ සුළඟ. නිරන්තරයෙන් යන්න ඕනේ ලෙඩක් සෝ වෙන්න මිනිස්සු ප්‍රතිතුරු මත එන්නේ නැහැ. දැන් හිතන්න ඔක්කොම අය මේ මේකක් හදන තැන බලන්න ෆැෂන් බාගෙ කොටියල් එකක් ඕන තරම් බෙයා ස්පේස් තියලා හදන්න. අපි හදන්නේ එක මේක ඇතුළේ තව තවත් කඩ කඩ ඇතුළට හදන මිනිහෙකුට ඉන්න බැරි වෙනවා.
ඒක වැදගත් එක මේක ඇඩ්මිනිස්ට්‍රේටිව්ස් කරන්න ඕන එකක් මෙතන ඩිරෙක්ටර් ඒ වගේ කට්ටිය ඉන්නවා වැදගත්. මොකද ඒක අපිට කරන්න බෑ. ඒ සයිකොලොජි වෙලිඩින් එකට පාට කාලේ තලේ ආලෝකේ සුල ඒවා හුණව වැදගත්. මිනිස්සු මානව ප්‍රගමනය කියන එක පුද්ගලෙක් විතරයි මනසේ. ඒ තැන දැක්කහම සයිකොලොජිකල් වෙලිබින් එකක් එනවා. දැන් උදාහරණයක් වශයෙන් අපේ ආකිටෙක්චර් කියන එකක් තමයි ගෙදර රතු පාටට ගන්න එක ඇතුලේ. මොකද ගේ මහන්සියලා ආව මිනිහ රතු දැක්ක ගම මේ පාට තරහ යනවා. කෝප වෙනවා. ද ලයිට් කලර්ස් දානවා. ඒවත් ඒ වගේ ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඒකත් වැදගත් එකක්. තව මොනවද කියන්නේ? සිස්ටර් කමනි දැන් කවුරු කතා කරලා තියෙනවා නම් මාත් එක්ක හිටිය ඩක්කෝනේ කට්ටිය හැම හොස්පිටල් එකේ ඇවිල්ලා තියෙන තම් ගන්න හම්බත්තට දැන් දකින මාතර කවුරු පිටිය පිටිය කවුරුත් කතා කරන්නේ නැහැ. ඔකේ තැන්ක් යූ මම අනිත් දන්නේ ඊළඟ ප්‍රසන්ටේෂන් එක ලෑස්තිලක ඔබලන්න මම හරි එක්ස්පීරියන්ස් ෂෙයා කරගන්න තියෙනවා. මොකද මගේ දැන ඉතාමත් වැදගත් දෙයක් හුඟක් වෙලාවට මතු වගේ ඉස්පිරිතාලයකට කවුරුත් යන්න කැමති නැහැ. ළමයෙක් වුණත් එච්චරයි. ඒ වගේම තව වැරදි වැඩක් වෙනවා මම හිතන්නේ. අද බත් එක කෑව නැත්නම් ඉන්ජෙක්ෂන් එකක් ගන්නවා. එහෙම නැත්නම් හරි ළමයා තුළ ලොකු බීජයක් ඇති කරලා තියෙනවා වෛද්‍ය ප්‍රජාව සහ ප්‍රති ප්‍රජාව තුළ. ගමාරලාවට මගේ මාර්ගාව දැනගෙන ඉන්න බලන වෙලාවදී මම කියනවා මම දෙලිම් දෙමොක්‍රටි කියනවා මේක කියන්නේ බට වැරදි මේ මොකද මම දන්නවා වෛද්‍යවරියක්ම ආගේ බොණු පුරහට කියලා මේ මගේ නම් විපුණක් කියලා කිව්ලා වතුරට පයින් දෙපා මේ පොන්ඩ් එක සෙල්ලම් කරන්න දෙපා කියලා මේ නෑ නෑ යා හිම කරන්නේ නැහැ කියලා කිව්වලු. මම හිතේ වල දෙනා මේ මහවලාගේ ගිනිල් මම ඉන්ජෙක්ෂන් එකක් ගන්නවා වතුර ටික සෙල්ලම් කරන්න දෙපා කියලා. නෑ නෑ ඔයා කියන්නේ බොරු. එතකොට එයා කිව්වා මට මට ලැජ්ජ හිතුණා මං යනම අවදාස් නමේකට බොරු කියන්න හොඳ නෑ කියලා. මම හිතන්නේ ඉතමත් වැදගත් අපි ගාවට එන ඒ කියන්නේ ළමයාගේ මට්ටමට යන්න ඕනේ. සමත් කිව්වා වගේ ඇස් මට්ටම තියෙන එක ඉතමත් වැදගත්. ඒ වගේ මම අනිත් කියන එකක් තමයි ළමයාගේ මානසික මට්ටමට යන්න ඕනේ. එයාගේ තියෙන සෙල්ලම් බඩුවක් එක්ක පොඩ්ඩක් විනාඩියක් දෙකක් සෙල්ලම් කරන්න ඕනේ. ඒකෝ එයාට අපි ගැන තියෙන බීජ ත්‍රෙඩ් එක අඩු වෙනවා. ඒකෙන් මම හිතන්නේ ලොකු වෙනසක් ඇති කරන්න පුළුවන්. මොකද කෝපරේෂන් එක දැන් පළවෙනි ලෙක්චර් එකේ අපි කතා කරා කෝපරේෂන් එක නැත්නම් අපිට මල්ටි කරන්න බෑ කියලා. ඒකෝ මෙයා දකින්නවා නම් අපි ප්‍රෙසස් එකක් හදිර යනවා වෙන්නේ කියලා. එයා තවත් ඉන්සිස් කරනවා. ඒකෝ ඒක තවත් අපි දැන් අනිවාර්යයෙන්ම ස්ට්‍රෙස් එක වැඩි වෙනකොට ලෙඩක් රිකවර් වෙන්න උදා යන වෙලා වැඩි වෙනවා. ඒක අපි ආව පුළුවන් තරම් හැපි මෝඩ් එක තියාගන්න පුළුවන් නම් ඉතාමත් වැදගත් අනිත් එක සමච්චු වගේ වැදගත් දෙයක් තමයි මහරෑට මේ හොගාලා තොරන් වගේ ලයිට් දාගෙන ඉන්නවා. නැතරමයි සරලම දේ වයිබොට් රතු පාට බල්බයක් දාන්න පුළුවන් නම් වැඩි පාවිච්චි වෙන්නේ නැත්නම් ඒක හොඳට එළිය පේනවා. අදිවෙන් දෙහාට මෙහාට වාක්කු යන්න පුළුවන්. Right. Okay. Thank you, sir. So I will be very quick since this is the last lecture. So I'm going to talk under this topic beyond the drug chart. What can I do to improve the pharmacotherapy? එතකොට මේකේ මේ මේනි කතා කරන්න යන්නේ ඩ්‍රග්ස් ඔක්කොම දෙන්නේ ඕගොල්ලෝ අපි මොනවා ඕගොල්ලෝ දෙනවද අපි දන්නේ නැහැ මේ ඒක හින්දා හැබැයි ලෙඩ හොඳ වෙලා ගෙදර යනවා කියන අපි කියන එක වෙනවා ඇති කියලා හිතනවා එතකොට මේක මම මේ මුලින් කියනවා අපි මේක ඩිස්කස් කරන්නේ and then we'll discuss what we do at the moment in Sri Lanka and what we have identified as common errors in these prescriptions and how to minimize. Right. මම මේ කියන lecture එකේ සමහර ඒවා BGCS ඇතරම කිව්වා. උදාගෙන අපි අපරාධ කියලා හිතුණා. පළවෙනියෙන්ම අපි රටක් විදියට ගත්තොත් අපි ඉන්නේ මෙන්න මෙතන ඉන්නේ GDP එක economy wise we are somewhere here
So exact figure is somewhere around $3,350 per annum, right? Again, low middle income කියලා කිව්වට ඒක low පැත්ත තමයි. තමයි world health rankings wise where do we stand? So geographically here, but in the list we are 47th. If you look at 34th, that is United Kingdom. If you compare the GDP, it's you can't compare it, right? So if you look at child mortality rate wise, years wise, now we are the second best in the region. Maldives is at the top. We have 7 per 1000. ඉපදින ළමයි 1000කට 7යි අපි මැරෙන්නේ. ඇමරිකාවෙත් ඇත්තටම 6යි මැරෙනවා. Life expectancy ඒකේ දෙක region එකේ හොඳම 76.4 years. Maldives ටිකක් වැඩි අපිට. Right. එතකොට මෙච්චර අඩු economy එකක් තියාගෙන අපි මෙහෙම ඉන්නේ කොහොමද? අපි කලිනුත් කතා කරා reasons. ඒ ගොඩක් reasons හැම රටකට උපදු vaccinations we all got it at the same time. But I think the reason behind the success is the manpower in our country. Right? So ඔක්කොම අල්ල අතුගාන කෙනා ඉඳලා consultant දක්වා ඉන්න ලොකු මේකේ ඉන්න human resource එක තමයි මට හිතන්නේ මේක ඉන්ටර්නෙට් එකෙන් ගත්ත පින්තූර pediatrician කෙනෙකුත් ඉන්නවා. Right, okay. So, ඒ කියන්නේ මේක අපි ගොඩක් දුවන්නේ අපි හිතන්නේ මෑන් පවර් එකේ. අපිට ටෙක්නොලොජි නෑ, ඩබල් චෙක් වෙන මෙතඩ් නෑ. ඒකට අපි මේ ගොඩක් දේවල් කරන්නේ human errors, ඒ කියන්නේ ගොඩක් එන්න පුළුවන් ඒත් අපි මිනිමයිස් කරන් කරමු. So let's look at what we do at the moment in Sri Lanka, right? So usually the consultant will order a drug and then the most junior doctor will write it on the piece of paper. And then you will take it into the drug chart, right? And then you or someone else will give the drug. Now, at any point, we can have errors. When the consultant would have given incorrect medicine, the same thing would have been written by the junior doctor. Ogallo ekama liyena ekama dena. Samahara me kiyupu eka nove liyawela thiyenne puluwa. Right? Eka me oda tanaka waradi thiyenne puluwa. එකට කියනවා සමහර වෙලාවට එකම වැරද්ද දිගට ගියොත් ක්‍රොස් චෙක් වෙන තැන්වලදී වෙන්න තියෙනවා මේක ස්විස් චීස් මොඩල් මේකේ මෙහෙම වෙන්න පුළුවන් කාට හරි අහුනොත් හරි නමුත් මෙහෙම වෙන්න පුළුවන් වෙලක් තියෙනවා දැන් පොඩ්ඩක් බලමු මම මීට අමතරව හිටපු එකම රට එංගලන්තේ ඉඳලා එහෙම මොකද වෙන්නේ කියලා එහෙත් ඔය වගේ කන්සල්ටන් කියනවා then the junior doctor will type it on the computer. So the moment he writes the first few letters, the drug එක නම එහෙම වෙනවා. Right? ඊට පස්සේ ඔබ දුර ඉඳන් බලන් ඉන්න තව එක්කෙනෙක්. Pharmacist. දුර ඉඳලා තියෙන ward එකටත් ඉන්න pharmacist කෙනෙක්. එයාත් මේකේ බලනවා dose එක තිතට දශමිට බලනවා. Formulations අන්නවා. Then එයාත් approve කරාට පස්සේ then two nurses. අත් බලලා පැයක් විතර යනවා මේ pendol පෙත්තක් දෙන්නත්. නමුත් එහෙම තමයි වෙන්නේ. රයිට්? ඉමුනෝග්ලොබුලින් වගේ ඕඩර් කරොත් පස්සෙන් තමයි හම්බ වෙන්නේ අනිවාර්යයෙන්. නමුත් very minimum errors, right? ඊට පස්සේ මෙච්චර චෙක් කරලා ඔන්න දෙනවා. හැබැයි දැන් අපේ figures අපිත් UK වල 4 per 1000 under 5 mortality අපි 7 per 1000. මේ රෝල් එකේ ඔයගොල්ලෝ කී දෙනෙක් ජොබ් එක කරනවද? Part of doctor's role. Drug chart එකක් ලියනවා. 100% pharmacist role. You are the one who check the dose, you check the indications, you check the contraindications, etc. Right? And the supportive nurse's role. දෙන්නෙක් එකතු වෙලා drug එක මේව කරලා, syringe එක මේව කරලා එහෙම කරන්නේ නැහැ. එක්කෙනා නිකන් ඇත්තරම තුන් දෙනෙක් විතර ජොබ් එකක් මේ කරා.
So I think you all are heroes, right? So with this commitment, we have achieved some success in our pediatric practices in this country. Right. මේ ආගෙන චුට්ටක් කියනවා මෙයා විලියම් විදරි එයා ඒ කාලේ බොටනිස්ට් يعني උද්භිද විද්‍යාඥයෙක් يعني ෆිසිෂියන් බෝ මම හිතන්නේ සූලොජි බොට්නි දෙකම කළා කොහොම හරි ඒ දෙකෙන්ම නම දාගෙන ඉන්නේ ඔයගොල්ලෝ අහලා තියෙනවද කණේ රෝග right කණේ රෝග කියන්නේ පොයිසන්ස් වස right So, William Withering, a physician, domiciliary care, in the 17th century, 18th century, they are being a heart failure in the patient. Herbal plant remedy, now there's some improvement. So, the William Withering, well, we get the monarchy. Put up your poison. It am I? ෆොක්ස් ක්ලව් කියන ගහ ලංකාවේ ඔබ කණේරෝ right එතකොට මොකද මේ බේත ඩිජොක්සින් කියන්නේ right ඩිජිටලිස් right ඒ කියන්නේ වස බේත් විදිහට ගන්න පුළුවන් ඒ කියන්නේ අනිත් පැත්තට ගත්තොත් බේත් වස වෙන්න පුළුවන් so based on this මෙයා කියව poisons in small doses called drugs Drugs in large doses called poisons. There are poisons in small doses. You can go to drug trolley magatot vasa. Small doses called poisons. Make a take home message. Right? It was one of the common prescription errors. Make a background පොඩික් එකක් 2018 වල ටොසින් 6 years ago අපි බැලුවා අපිට දෙන 882 drug charts when only the documentation එන සිතරයි මේක බලන්න පුළුවන් වුණේ මොකද මේ ඔඩිට් එක කරන්න හරි අමාරු ડોක්ටර්ස් ලා බේත් ලියලා දෙනවා පිටුවේ පිටුවේ ඔක බලන්න ලේසි නෑ එහෙනම් මේක නිකන් බැබ මේකේ හැටියට documentation errors තිබ්බා 53.6% Right. Because recently the systematic review again when a low key me again TNEWA you can lagatikara pick up make it a prevalence of prescription errors make a not only documentation errors but it's prescription errors. Ake you know 22 to 70% prescription errors, right? Now may the king pita tina practice a theater mid me with my අහුවෙනේවා එක්ක ප්‍රෙස්ක්‍රයිබ් කරනකොට එරස් වෙන්න පුළුවන් එක්ක ඩොක්කියුමන්ට් කරනකොට එරස් වෙන්න පුළුවන් එක්ක මේක දෙනකොට එරස් වෙන්න පුළුවන් ඉතින් at the time of prescription සමහර ඒවා obvious allergies තියෙන ඇමොක්සිලින් ඇලර්ජි තියෙන කෙනාට ඇමොක්සිලින් ලිව්වා but someone should pick it up at some point otherwise it's for Swiss cheese model right හැමෝටම මේක මේ වෙලায় යන බෑකෙද නර්ස් දෙනකොට අහන්න ඕන ජූනියර් ડોක්ටර් ටයිප් කරනකොට අහන්න එහෙම ඊපස්සේ මේවා ડોසින් එරර්ස් ෆ්‍රීකවෙන්සි එරර්ස් ඩ්‍රග් ඉන්ටරැක්ෂන් එරර්ස් මේ ඕන එකක් තියෙන්න පුළුවන් ඈ ඊපස්සේ ડોකියුමන්ට් කරනකොට හරියද ඒ කිව්වත් සමහර වෙලාවට ස්පෙලිං මිස්ටේක්ස් ඇබ්‍රිවියේෂන්ස් ඒවා not that lethal but not nice right lethal වෙන්න පුළුවන් like if you write d sodium 50 milligram 3 times a day could be diclofenac sodium, could be dilantin sodium also. Right? So same dose, same strength. It was say dispensing errors product theory. Again, incompatible preparations mainly among working So dosing errors, katama. I think you all should look at this book. DNF. පිටරට නම් පැරසිටමෝල් කියන්නේ මේක බලන්න. ලංකාවේ කොතන බලලා මේතල් ලිවොත් ලෙඩ හිතන අපි දන්නේ නැහැ කියලා. But inside the world I think it's still possible. Right? එතකොට ප්‍රශ්න තමයි බොඩි වේට් එක අනුව කැල්කියුලේට් නොකිරීම. මූණ බලලා මේ ගන්න වෙන්නේ නැති කියලා DNF. මේක ඔයගොල්ලෝ ප්‍රශ්න නෙමෙයි අතට. Right? ඒ වුණාට
ඕගොල්ලෝ චෙක් කරන්න තිබුණා. සමහර ඩ්‍රග්ස් කියන්නේ බොඩි සර්ෆේස් ඒරියා එකට, ඒ සයිකලෝ ප්‍රෙඩ්නිසලෝන් වගේ සමහර ඉන්ඩිකේෂන්ස් වල දෙනවා යෝ කැල්කියුලේට් බොඩි සර්ෆේස් ඒරියා. සමහර ඒවා කෙලින්ම ඒජ් රේන්ජ් එකට දීලා තියෙන්නේ. එතකොට ඒජ් එක අනුව ඩිසයිඩ් වෙන ඩ්‍රග්ස් වන් තියෙන්න පුළුවන්. මෙන්න මේක හරි කොමන් ප්‍රැක්ටිකලි ඉන්කම්පැටිබල් ඩෝසස් කියනවා ඩොක්ටර්ස්ලා. 15 මිලිග්‍රෑම් per kg පැරසිටමෝල් ඩෝස් හරියටම ලිව 147 මිලිග්‍රෑම් මේක දෙන්නේ කොහොමද? දෙනවා ඔයගොල්ලෝ කොහොම හරි කවදාවත් ඇවිල්ලා කියන්නේ නැහැ මේක කොහොමද දෙන්නේ කියලා මට පොඩ්ඩක් කියන්න කියලා ජීවිතේට අහන්නේ නැහැ. දෙනවා කොහොමද? රයිට්? පෙත්තර අරලා පොඩ්ඩක් නියම් පිඹලයි පොඩ්ඩක් කියලා රයිට්. හැබැයි මේවා දෙනකොට මේක පොඩ්ඩක් දැනගන්න තෙරපියුටික් වින්ඩෝ කියන එකක් තියෙනවා. where you some drugs to have narrow therapeutic window. يعني the difference between the treatment dose and the lethal dose, right? so theophylline, warfarin, digoxin, antiepileptic. මේවා ගොඩක් pediatric වල ඉවනේ. නමුත් adult අයත් මෙතන ඇතිනේ. theophylline නම් ඒත් දෙනවා. so මේවා දෙනකොට you have to be very careful, especially drugs like warfarin. එතකොට ඇට්ලීස්ට් මේක දැන් ඉතින් පොඩි හරි ඔළුවට ලාම් වෙන්න ඕන මේ ඩ්‍රග්ස් දෙනවා නට. ඊට පස්සේ ෆ්‍රීක්වෙන්සි එරර්ස් මේ ඔක්කොම වීන් එකකින් අරන් තියෙන්නේ. මං ගාවන ඇප් එක තියෙනවා මේ ඉංගලන්ත දෙකින් දාගෙන මෙහෙන් නම් ඩවුන්ලෝඩ් කරන්න බෑ මම හිතන්නේ. ඕ යූ විල් හැව් ටු පේ ෆෝර් ඉට්. දැන් මේ ෆ්‍රීක්වෙන්ට්ලි අපිට අහුවෙච්ච තමයි ඔමෙප්‍රසෝල් ඉස් රිටන් ට්වයිස් අ ඩේ in BNF it is not recommended because omeprazole is a drug with 2 hours onset but 24 hour action, so it should be a once a day drug. Ceftriaxone in pediatric practice it's a daily drug. If the dose is above 2 gram only the patient vedala denna kiyala me me ape meke ahu wicca mama kiyala right. The frequency ekak balanna wenawa ogol. අනිත් එක තමයි ෆ්‍රීකවන්සි වයස අනුව වෙනස් වෙනවා. කෙෆොටැක්සින් ගත්තොත් ෆස්ට් 7 ඩේස් වල 12 අවර්ස් 12 අවර් දී දෙන්නේ. ඊට පස්සේ 6 to 8 අවර් දී දෙන්න නම් 3 වීක්ස් පාන. And gentamicin ෆස්ට් 7 ඩේස් in neonates every 36 hours. දැන් පැය 36කට සැරයක් දෙනවා කියන එක හරි අමාරු යෝග ඩ්‍රග් චාට් එකේ ලියන්න. යෝදාන් ෆ්‍රීකවන්සි එරස් අනිත් එක ඩිපෙන්ඩ්ස් ඔන් ది ඉන්ඩිකේෂන් ඔෆ් ෆ්‍රීකවන්සි වේරි වෙනවා. දැන් මෙනින්ජයිටිස් වලට කෙෆොටැක්සීන් දෙනකොට සමහරවිට 6 හවල් දෙන්නේ. එතකොට ඕගොල්ලෝ කෙෆොටැක්සීන් 6 හවල් දෙනවා නම් මොකක්ද? රයිට්? ඒක අහන්න පුළුවන්. ඊට පස්සේ ඩ්‍රග් ඉන්ටරැක්ෂන් එරස් තියෙන්න පුළුවන්. මේක ලිස්ට් එන්ඩ්ලස් ලිස්ට් බට් ඇයි ජස්ට් ටච් ඉට්. නිකන් මෙන්න මේවා තියෙන්න පුළුවන් ප්‍රශ්න කියලා දැන් වෝෆරින් ඩ්‍රග් ප්‍රිස්ක්‍රිප්ෂන් එකේ සෝරි ද ඩ්‍රග් චාට් එකේ තියෙන කෙනෙක්ට ප්‍රශ්න වෙන පුළුවන්. මේක ගොඩක් තියෙනවා. ඒ ලිස්ට් එක කඩපාඩම් කරන්න නෙමෙයි කියන්නේ තියෙන ඒවා දෙන්න පුළුවන්ද බැරිද කියලා චෙක් කරන්න විතරයි. right. ඊට පස්සේ documentation errors. දැන් මේක තමයි එළියට පේන එක ඇත්තට. හැබැයි මේකවත් නෙවෙයි ප්‍රශ්නේ මට හිතෙන්නේ. right. document වෙච්ච එක හරියට document වත් වැරදි එකක් දීලා වෙන්නත් පුළුවන්. අපිට අපේ ස්ටඩි එකකින් අපේ වෝඩ් එකේ අවුරුදු 6කට කලින් කරපු එකේ හවුච්ච මෙන්න මේවා. ස්පෙලිං මිස්ටේක්ස්. මොකද බේත් වල ස්පෙලිං වෙනස් කරන ඔයගොල්ලෝ කාලින් කාලෙට. Now the furosemide is being written F U R O S E I D F R U නෙමෙයි. furosemide. Amoxicillin වල ඉස්සර Y අකුරක් තිබුණා දැන් නැහැ. Acyclovir වල සමහර කට්ටියගේ Y තියෙන දැන් නැහැ. Right? ඒ වගේ දේවල් නම් මම හිතන්නේ මොකුත් වෙයි කියලා but it's not nice. Abbreviations very common. Paracetamol PCN ලියන. Right? ඔය ආර සමහර ඒවා ප්‍රශ්න තියෙන ඒවා තියෙනවා. Trade name සමහර ඒවායි ලියන්න වෙනවා. Proprietary medicines කියන්නේ දැන් ගැවිස්කෝන් වගේ එක ඒක ඇතුලේ තියෙන ඒවා ටික ලිව්වොත් කවුරුත් දන්නේ නැහැ මොකද මේ දෙන්නේ කිව්වේ කියලා. Right? සමහර ඒවා trade name ලියන්න වෙනවා. Illegible handwriting ඒක නම් දොස්තරලගේ තමයි වැඩිපුර දෙන්නේ. ඒක ඔයගොල්ලෝ ට්‍රාන්ස්ක්‍රිප්ට් කරනකොට වෙන එකක් ලිව්වොත් තමයි අනිත් ප්‍රශ්න. හරි. එතකොට මේ අපේ වෝඩ් එකේ
චාට් එක බයෙන්පා ඔගොල්ලෝගේ අකුරු අඳුරන් බැරිවීම හද ලියපු කෙනා මල්ටි විටමින් ඉතින් ඒක ඇබ්‍රිවේෂන් එක ලොකු ප්‍රශ්නයක් නැහැ. KCL තියෙනවා, HCT තියෙනවා. මේ කියන්නේ ඉතින් මම හිතන්නේ ඒක අපේ ඉන්ඩිවිජුවල් ප්‍රශ්න නෙවෙයි, මේ සිස්ටම් එකේ මේක මොකක් හරි හැදෙන්න ඕනේ එකයි. අපි ගොඩාක් ෆෝම්ස් තියෙනවා, H544 නොටිෆිකේෂන්, ඔහොම ඩිස්චාර්ජ් කාඩ් ඔක්කොම දෙනවා. ඩ්‍රග් චාට් එකට නැහැ, එකක් ළඟදී ඇවිල්ලා තියෙනවා. රයිට්. ඊට පස්සේ ඩිස්පෙන්සින් එරර්ස් තියෙන පුළුවන්, ඔය ඔක්කොම හරියට ලියලා කන්සල්ටන්ට් හරියට කියලා, ජූනියර් ඩොක්ටර් හරියට, ඔයාලා හරියට ටිකට් එකටත් අරගෙන, හැබැයි දෙනකොට වෙන්න පුළුවන් ප්‍රශ්න. ඒක ඩෝස් එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, කියපගෙන නෙවෙයි අරගෙන. අපි කවුරුත් දන්නේ ඩබල් චෙක් වෙන්නේ නැහැ ලංකාවේ. ෆෝමියුලේෂන් හරි වැදගත් එකක්, මේ විතර අහුවෙන එකක් මම ඊළඟ ස්ලයිඩ් එකේ දානවා. ඒත් එක ඉන්ෆියුෂන් ද දෙන්නේ, මේවා පුෂ් ද ඩ්‍රග්ස් රයිට්. මේ ගොඩක් වෙලාවට මේ බෝඩ් එකේ එන ප්‍රැක්ටිස් එකෙන් කරන මිසක් කවුරුත් අතරමැද අවුරුදු දෙකකටවත් සැරයක් මේ පොතේ ඇත්තට මේක ප්‍රැක්ටිස් එක කොහොමද දෙන්න ඕන කියලා බලනවා නම් හොඳයි, මොකද කාලෙන් කාලටත් වෙනස් වෙනවා. දැන් මේ ඔමෙප්‍රසෝල් දෙන විදිය, ඔමෙප්‍රසෝල් 0.3 මිලිග්‍රෑම් ඩේලි දෙනවා මේ ළමයාට කොහොම හරි. දැන් මේ ඔමෙප්‍රසෝල් කැප්සූල් එක කඩන්න බෑ. ඇට දැන් තුනක් විතර වගේ ඉතිච්ච ගාන පොඩ්ඩක් නිකන්. මේක මේ මම දැකලා තියෙන ඉවර කන්සල්ටන් පීඩියාට්‍රිෂන්ස් හැව් රිටන් 20 ග්‍රැනියුල්ස් පර් ඩේ. එක්කෙනෙක් මට කිව්වා මේ චැලෙන්ජ් කරා කියලා ෆාමසි සේවත් එක්ක තරහ ගිහිල්ලා. You should be able to challenge. මේක දෙන විදියක් මම දන්නේ නැහැ. එංගලන්තේ නම් ඔබ ප්‍රසෝ සිරප් තියෙන නැත්නම් ඉංග්‍රීසි එක ගොඩක් ගණන් කියලා මේ ලියන්නේ නැහැ. Right? අපිට ප්‍රශ්නේ අපි ලියනවා 0.3 මිලිග්‍රෑම්. මම දන්නේ නැහැ කොහොම කරන්න බෑ. මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. අනිත් එක තමයි ඇන්ටිබයොටික්ස් වල පුෂ් ද ඉන්ෆියුෂන්ස් ද ප්‍රශ්නයක් තියෙනවා. Right? මේ මේක පේන්නේ නැතුවදී මේ all these medications in BNF, Pepaxim, Ceftriaxone, Ampicillin, gentamicin, they all should be given as an infusion. Right? All should be given as an infusion. මොකද මේවා ප්‍රශ්න වෙන්නේ මොකක්වත් නෙවෙයි. කාට හරි ඉන්ෆියුෂන් නැතුව ඉන්ෆියුෂන් එකෙන් දුන්නත් රියක්ෂන් එකක් ආවොත් ඔබ ඉනුපාය විහෙකට යනකොට යන්නේ මේ එයාගේ තියෙන ඇලර්ජික් රිස්ක් එක නෙමෙයි, නර්ස් දුන්නේ ඉන්ෆියුෂන් නෙමෙයි පුෂ් කියන කේවරද්ද තමයි යන්නේ. හරියට වෙන කවුදක් නෙමෙයි. රයිට්. දෙන් අදර් කොමන් එරර්ස්. This is very common. අපි වෝට් එක ගෙනා very common. මොකද all patients who are coming for whatever the reason, they all will be on baseline base දෙකක් වැටෙනවා මයි. One is famotidine, domperidone වගේ ඒවා, omeprazole එහෙම. ඔක කොහේ ඉතින් යනවා, ඉතින් ඉවර වෙනකන් යනවා. Right? ඒකෙත් ඔයගොල්ලෝ බේස් දෙනකොට වමනේ නැත්තම් indication එකක් clear නම් vomiting නම් diarrhea side නම් අහන්න පුළුවන් මේක ඕනද කියලා. අනිත් එක තමයි මේ inhalation solutions වල doses ලියන්නේ නැහැ. සහ ලිව්වත් ඒවයි doses වල වැරදි තියෙනවා, සහ දාන්න ඕන saline ප්‍රමාණය ලියන්නේ ideally තියෙන ඕන ගන්න මම තියලා තියෙන්නේ. අනිත් එක තමයි මම දැන් උදේ තමයි IV trolley වෙනම යනවා. oral trolley පස්සේ හරි ඉස්සෙල්ලා හරි යනවා. ඒ දෙකේ දෙගොල්ලෙක් එන්නේ සාමාන්‍ය මම දැන් දැන් කොහොමද කියලා. සමහර ඒවා oral IV convert කරාට oral එකත් යනවා. එහෙම අහුවෙච්ච තියෙනවා කෝරල් කෝමස් ක්ලව් යන එක නර්ස් කෙනෙක්ගෙන් IV කෝමස් ක්ලව් කියන ඊට පස්සේ ලංකාවේ බේක් ඉතින් ගොඩක් ක්වලිටි හිඳ ලොකු අවුලක් මේ ඒව වෙන්න පුළුවන්. මහා යුරිනරි ප්‍රොෆිලැක්සිස් වලට සෙපලෙක්සීන් එහෙකුත් යනවා රෑට, කෙෆොටැක්සීමුත් යනවා මේ පාර ආපු UTI එකට. එහෙම ඒවා තියෙනවා. සෝ Right, the last slide. So how to minimize these drug errors? I think the most important is refer to BNF. මේක හැම වෝට් එකේම තියෙන බලන්න. ලොකුත් වැඩි හැබැයි ඇප් එකේ තියෙන ඇත්තටම හොඳයි වැඩේ. Commonly used drugs වල ඔය nursing students ලා එනවා, ඒගොල්ලන්ට පොඩි project එකක් විදිහට ඕනනම් කියලා දෙන්න. Right? Very commonly used drugs වල
ලිස්ට් එකක් හදලා ඩ්‍රග් ට්‍රොලියේ අලවන්න හරි මොකක්. And regular audits if you can do it. And I think we need a common drug chart, again, common format of a drug chart. Allergies exclude karanda. Always free to challenge us. Doctors are challenge karanda pulwa me. Meka harida meke prashnayak thiyena meke dose ekak mehema ena. Right? But athuru mama ekak denna me antibiotics walata den aluthen yawilla thiyena alu drug chart ekak H 101 කීයක්ද එක. Right? ඒක අහන්න ගියද? අගෙනවා. අවිල්ල සර් බෝඩ් එකේ තියෙනවා. අගෙනවා තාමයි. Testing I think. Nah, sir, it's there. We should have started by yesterday. අපි නම් තාම පටන් ගන්නෙ. ඒක not only for antibiotics, I think we need it for the all the medications. Right. I think that's it. Okay, thank you. And you need to know this. Poisons in small doses called drugs, drugs in large doses called poisons. Right. Thank you. Okay, thank you very much. Mahidan in Namath and Vedanam, they are Kaka Amal Santosai, Parasitamol, Exiapati Sabak, Oma Mamadam, and Isla of Omari Kurukala, Ambarala, Kikavakala. මං කියන්නේ මේක කෙමිස්ට්‍රි ලැබ් එක වගේ සමහර ලාවට මයික්‍රෝ පිපට් එකක් වොන් සමහර ඩ්‍රග්ස් දෙන්න. ඒකට ප්‍රධාන එකක් තමයි ඕගොල්ලෝ කියන්නේ නැහැ. ඉතින් වයින්ටනේ ඕගොල්ලන්ගේ පැත්තෙනුත් තියෙනවා දෙන්න බැරි දෙයක් කියන්නේ. මොකද ඒක දෙන්න බෑනේ. ඒක සමහර ලාවට අලුතෙන් ආව ඉන්ටර්නේෂනල් බාකලාට කරන්න ඕනේ. මොකද ප්‍රෙසයිස්ලි හරියටම 15 වැඩි කිරීම බර 0.3 15.3ට වැඩි කරලා දෙනවා. So those things you all have to tell and especially as Imalke said you have to see whether there are a lot of unnecessary medications. Sometimes you all know some are there not even ke sathiya thisse me peda denna one naha kiyala. Etukota eka balanna. Anith ekak thama samahalawata lamai visheshayenma prescribe karana kota meka denna puluwan beda. Samahalata lamai meka nathuwa vena deyak denna puluwan visheshayenma nitrofurantoin wage beda. Kawada hari kawura aran thiyenona danna kochchara thittoda kiyala. Dee ugatta minihe danna denna ඉතින් ඒකෙන් තමයි හුඟක් වෙලාට 2000 අපි අතර පළතරේ වැඩි වෙන්නේ. දෙන්නේ මෙයා දෙන්නම තਿੱත්ත මේ. මොකද ළමයින්ට දෙන්නේ හම්බෙන්න දෙන්නේ. ඒ නිසා මම හිතා ඉතාමත් වැදගත් වෙනවා අනිත් එක. මේ ඔය non divisible doses එකයි unnecessary drug chart එකේ තියෙන දේවල් අනිවාර්යයෙන්ම අඩු කරන්න පුළුවන්. ඔමිප්‍රසෝල් එක මම දැන් ලංකාවේ ලොකුම වැඩියෙන්ම ප්‍රසෝල් සහ ඩීන්ස්ලා. ඇන්ටිඩීන්, අරඩීන්, මේඩීන් ඒ දෙක තමයි මං හිතන්නේ බේතක් ලිව්වොත් අනිවාර්යයෙන්ම ඒක බෑකප් බේතක් හැටියට යනවා මං දන්නේ ඇයි කියලා. So I think we had a good cross section of things. මේකේ සම්පූර්ණයෙන් 100% දැනුම දෙන්න පුළුවන් කමක් නැහැ. දෙන්න උත්සාහ කරන්නේ නැහැ. නමුත් මං හිතන්නේ broad areas ඕගලන්ට පුළුවන් නැති. මොනවද අපි බලන්න ඕනේ touch කරන්න ඕනේ කියන එක. ඒක මේකෙන් ඕගොල්ලෝ අතර කතිකාවක් ගොඩනගා ගන්න එක තමයි තාමත් වැදගත් වෙන්නේ. ඊට පස්සේ අඩුපාඩු ගැප්ස් දිනනවා නම් ඒ ගැප්ස් වලට ආපහු අපිත් එක්ක හරි නැත්තම් ඕගොල්ලෝ මත්තරේ ෆෝරම් එකක් කරලා ඒකට අවශ්‍ය ප්‍රද පුද්ගලයෝ ඉන්වයිට් කරන ගමන් තියෙනවා. මම හිතන්නේ මේ සෙෂන් එකේ ගොඩාක් අපි කතා කළා සීනියර් පුද්ගලයෙක්කින් අපි පටන් අරගෙන ඊට පස්සේ ඔක්කොම එක්ස්පීරියන්ස් ෂෙයා කළා. මම හිතන්නේ ආපහු අපි සීනියර් ප්‍රොෆෙසර් කෙනෙක්ගෙන් who had been here for a very long period of time will try to sum up the session.